බණ කතා නැති, කයිවාරු නැති, කට පාඩම් කරවන්න නැති Econ පන්තිය. YouTube එකේ එදත් අදත් Econ උගන්වන වීඩියෝ 5ක් 6ක් 50ක් 60ක් නොව විෂය නිර්දේශයෙන්ම සම්පූර්ණ පාඩම් 5ක් ආකර්ශනීයව දායාද කළ ලංකාවේ එකම YouTube channel එක. ජීවිතය ඉගෙන ගන්න පන්ති යනවද, ඉගෙනගෙන ජීවිතය විඳිනවද? තනිකර Econ විතරයි. YouTube ගිහින් බලන්න. Looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Matara නව පන්ති ආරම්භය. ඔන්ලයින් පන්තියට සහභාගී වන සිසුන් මේ හා සමග ඇති ටෙලිග්‍රෑම් සමූහයට එක්වන්න.